සත්‍ය දැක්කොත් එයා මෙතන භව නිරෝධය දකිනවා. මේ මොහොතේ දෙයක් නැති බව දකින කෙනාටයි බෞද්ධයා කියන්නේ. එහෙම නැතුව බෞද්ධෙක් වෙන්නේ නැහැ කවුරු. එහෙනම් මේ මොහොතේ දෙයක් නැති බව දකින්නේ කොහොමද? සාමාන්‍ය විදිහට වෙනද විදිහට පේනවා ඇහෙනවා දැනනවා මුකුත් නැති වෙලා නෙමෙයි. එයාට මේක ඇත්ත පේනවා මේ ධර්මයේ තුල. ධර්මයේ තුලයි ඒක පේන්නේ. මොකද මේ සත්‍ය බුදුන් වහන්සේ ලෝකෙට හෙළි කරනවා. සත්‍ය තමයි අත්‍තරම මෙතනදී වැදගත් වෙන්නේ. සමාජයට ගිලිහිලා තියෙන මෙන්න මේ සත්‍යයේ පණිවිඩය. බුද්ධ දර්ශනය තමයි සමාජයට ගිලිහිලා තියෙන්නේ. ඒ කාලේ වැලිතලාවට සැගව ගියේ ඒ සත්‍ය ධර්මයේ නැවත අවදි කරමු කිව්වේ අර ඇත්තටම මේ බුද්ධ දර්ශනය සමාජයට ගිලිහිලා තියෙන්නේ. දැන් බුද්ධ දර්ශනය තුල මොකද්ද තියෙන්නේ? බුද්ධ දර්ශනය තුල කර්මඵලෙ බිඳ වැටෙනවා. කර්මඵලයේ මිත්‍යා දෘෂ්ටික භූමියේ තමයි ඔය ඇත්තටම මිත්‍යා දෘෂ්ටික භූමියේ ලෝකයේ ඇත්ත කරගත්ත භූමියේ කර්ම විපාක තියෙනවා හැමෝටම. තියෙනවා. දැන් අද කුමාර කශ්‍යප හඳුනන කර්ම විපාක කොහොමද තියෙනවා. මොකද එයා ඒක අදහනවා. කර්ම විපාක අදහනවා. දැන් මුළු සමාජෙම කර්ම විපාකයට ගැට ගහන්නේ මේගොල්ලෝ තමයි. මේ නැතු මේ සමාජයේ උපතින් කවුරුත් කර්ම විපාකයක් එහෙම නෙමෙයි. මේ සමාජයේ කර්ම භූමියෙන් මිදෙන එකටයි බුදුන් වහන්සේ ධර්ම දේශනා කරන්නේ කර්ම භූමියෙන් මිදෙන්නයි. ඇත්තටම කිව්වොත් සසර රෝගයෙන් මිදෙනවා කියන්නේ කර්ම භූමියෙන් මිදෙනවා කියන දෙකම එකයි. මේකෙන් මිදුනොත් ඇත්තටම නැවත ඔය කර්ම භූමියට වැටෙන්නේ නැහැ. සසර රෝගයට වැටෙන්නේ නැහැ කියන්නේ දෙකම එකයි. දැන් බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙලා සසර යන්න බණ කිව්වා නෙමෙයි. සසරෙන් මිදෙන්නයි බණ කිව්වේ. සසර ආදීනව පෙන්නලා මේ කර්මයේ තුල මනුස්සය හිර වෙන හැටි පෙන්නලා ඒකේ දුක් විඳින හැටි පෙන්නලා ඒකෙන් මිදෙන්නයි බුදු කෙනෙක් ලෝකෙට ධර්ම දේශනා කරන්නේ. ඒතර පැහැදිලිවම බුදුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මම ආර්ය භූමියට යමක් කියයිද අසෘතවත් පුතග්ජන මිත්‍යා දෘෂ්ටික උම්මන්තක භූමියට ඒක අසත්‍යක් කියලා. අද කුමාරකාශප හාමුදුරන්ට තේරෙන්නේ නැත්තේ ඔන්න ඕක. ඒ කියන්නේ මෙතන ලෝකයේ ඇත්ත කරගත්ත තැනයි ලෝකයේ ඇත්තක් නොවන බව දකින්න තැනයි තමයි මේ ආකාර දෙක. ඒක ලෝකයේ ඇත්ත කියලා ගත්ත තැන මිත්‍යා දෘෂ්ටික භූමිය. ලෝකයේ ඇත්තක් නොවන බව දකින්න තැන සම්මාදිට්ඨික භූමිය. උතන තමයි බුදු කෙනෙක් ලෝකෙට ඇත්තටම හෙළි කරන්නේ මේ සිතේ මායාව. සිතේ මායාව තමයි හෙළි කරන්නේ. සිත කියන්නේ අරමුණ, ඒ අරමුණ මායාව මැවෙන හැටි තමයි පෙන්වන්නේ. එහෙම වුණොත් ඒ මායාවට රැවටිලා දුක් විඳින්නේ නැහැ. ඕක තමයි සරලව කෙටියෙන් කියනවා නම් සිද්ධ වෙන්නේ. මොකද්ද වෙන්නේ? මිනිස්සු දුක් විඳින්නේ මේ මායාවට රැවටිලා. ඒ මායාව ඇතුලේ තමයි කර්ම භූමිය තියෙන්නේ. ඒ මිනිස්සු සසරෝග යන්නේ මෙන්න මේ දෘෂ්ටිගත භූමිය නිසායි. මේ මායාවට රැවටිලා ඉන්න නිසා. ලෝකේ ඇත්ත කරගත්ත අයටයි ගත නිමිති කම්ම නිමිති පහළ වෙන්නේ. එහෙනම් මේ ලෝකේ ඇත්ත කරගත්ත භූමිය තමයි කර්ම භූමිය. ඒ භූමිය තමයි ඔය ඔක්කොම ඇත්තටම ඔය කර්ම විපාක ඇත්තටම කර්ම විපාක දෙනවා. කර්ම විපාක දෙනවා. ඒකට හේතුව එයා ඒක අදහනවා. ඒක අදහනවා කියන්නේ කර්ම විපාක තියෙනවා යාට. ඉතින් අර ධර්මයේ දන්නේ නැහැ කියන්නේ සත්‍ය දන්නේ නැහැ කියන එකයි. ඒකයි දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කියන තැන. දස්සන සමන්නාගත වෙන තැන තමයි මේකේ පූර්වභාග ප්‍රතිපදාව කියලා පෙන්නන්නේ. ඒතර අපරභාග ප්‍රතිපදාව ප්‍රායෝගිකව එක අන්න අත්දකින්න තැන. ඒතර පූර්වභාග ප්‍රතිපදාව කියලා කියන්නේ බුදුන් වහන්සේ ප්‍රතිපදාවේ මාපුදන්නෝ වෙති කියනකොට මේ ආකාර දෙක තමයි අපි දකින්න ඕනේ. ඒතර පූර්වභාග ප්‍රතිපදාව කියන්නේ සත්‍ය ධර්මය. ඉතින් ඒක මුලින් බුදුන් වහන්සේ පැහැදිලි කරනවා. සාමාන්‍යයෙන් කිසాగෞතමී අඟුලිමාල වේවා පටාචාර්ය වේවා ඕනම කෙනෙකුට මේ සත්‍ය පැහැදිලි කරන්නේ මොකද්ද මෙතන වෙන්නේ කියලා. ඒකයි පැහැදිලි කරන්නේ. සත්‍ය පැහැදිලි කරන්නේ. එතකොට ඒ සත්‍ය දැක්කොත් ඇත්ත දකින්නවා කියන්නේම අර මායාවෙන් මිදෙනවා. ඔතන අපි කර්මභූමියෙන් මිදෙනවා කියනකට වැඩිය ඔක සිද්ධ වෙන්නේ ওই මායාවේ සත්‍ය දකින්න එකයි. ඒ සත්‍ය දකිනකොට ඒ මායාවට රැවටෙන්නේ නැහැ කියන එකයි. එතන මායාවට රැවටෙන්නේ නැහැ කියන්නේ ලෝකේ ඇත්ත වෙන්නේ නැහැ. ඇත්ත වෙන්නේ නැහැ කියන්නේ ලෝක භූමියෙන් මිදෙනවා. ලෝක භූමියෙන් මිදෙනවා කියන්නේ ලෝකෝත්තර භූමියට එනවා. ඒ කියන්නේ එයා එනවා අර පෘථග්ජන මිත්‍යා දෘෂ්ටික භූමියෙන් මිදිලා අර සුතවත් ආර්ය ශාවකයා කියන පැත්තට හැරෙනවා. ඔතනින් තමයි බෞද්ධයා හම්බ වෙන්නේ. එයා මේ මොහොතේ මේ සිත විතරයි කියලා දකිනවා. එයාට ඇත්තටම අර කර්ම විපාක එතනින් එහාට කතා කරලා වැඩක් නැහැ. දැන් අපි උදාහරණයක් ගමු අඟුලිමාල. අඟුලිමාල විශාල ප්‍රමාණයක් 100 ගාණක් මරනවා. දහස් ගාණක් මරනවා. 1000කට වැඩිය මරනවා. ඒතකොට එච්චර මිනි මරපු අඟුලිමාල කොහොමද rahat වෙන්නේ? එහෙනම් කර්ම විපාක දෙන්න එපා. ආර්ය භූමියේ කර්ම විපාක කතා කිරීමෙන් පළක් නැහැ. ඒකට හේතුව කෙනෙක් නැහැ දෙයක් නැහැ. ඒක තමයි බාහ්‍ය තාපස්තුමාට ඔය මේ අඟුලිමාල සූත්‍රය දිහා බැලුවම අපිට පේනවා මොකද්ද අඟුලිමාලට කියන්නේ? අඟුලිමාල හිර වෙලා හිටපු දෘෂ්ටිය තමයි මම මිනිමම. ඒතර අර දරුවෙක්
ප්‍රසූත කරන වේදනාවෙන් විරුදාවෙන් වේදනාවෙන් කෑ ගහන අම්මගේ කතාව කිව්වහම බුදුන් වහන්සේ ඔක කමටහනක් කරනවා. මොකද අඟුලිමාලට දැන් ඇත්තටම දැන් ඕක තමයි අඟුලිමාලට දෙන්න ඕනි කමටහන. ඒ කියන්නේ බුදුන් වහන්සේට ඒකේ මොහොතේ එනවා. මේක අඟුලිමාලටම කමටහනක් වෙනවා කියන්නේ. ඒකට හේතුව මම කිසි දවසක කෙනෙක් නොමල බවට කිසි දවසක කෙනෙක් නොමල බවට අඟුලිමාලට කියනවා අදිෂ්ඨානයක් කරන්න කියලා. ඒතර බුදුන් වහන්සේ ඔය සූත්‍රේ පෙන්නන්නේ ඕක. අඟුලිමාල කියනවා මම මිනි මරලා තියෙනවා මම කොහොමද කිසි කෙනෙක් මරලා නැහැ කියලා අදිෂ්ඨාන කරා. එතකොට බුදුන් වහන්සේ අහනවා අඟුලිමාල ඔබ භික්ෂුවක් විදිහට මිනි මරලා තියෙනවද? නැහැ. අන්න කර්මඵලයේ බුදුන් වහන්සේ අඟුලිමාලට විපාක නොදෙන්න තැන පෙන්නනවා. මෙතන තමයි මේ ධර්ම තියෙන සුවිශේෂීතය. බෞද්ධයෙක් වෙන්නේ උතනින්. කර්මඵලයේ ඉන්න කිසි කෙනෙක් බෞද්ධයෙක් නෙමෙයි. ඒ මිත්‍යා දෘෂ්ටික නිගණ්ඨනාත පුත්‍රගේ නිගණ්ඨයෝ. උතන කුමාර කාශ්‍යප හාමුදුරුවෝ ලබුනරුවේ මේ යුගයේ දර්ශකයක් වෙලා තියෙනවා මිත්‍යා දෘෂ්ටික භික්ෂුවක් විදිහට ඒ නිගණ්ඨ භික්ෂුවක් විදිහට. එයා කර්මඵලය තමයි අදහන්නේ. එයා කර්මඵලය තමයි හිර වෙලා. එයාට තේරෙන්නේ නැහැ බුදුන් වහන්සේ මොකද්ද මේ කියන්නේ. බුදුන් වහන්සේ කියන්නේ මේ සිත හැදෙන හැටි දකිනකොට මේ පටිච්චසමුප්පාද ධර්මයේ කියන්නේ මේ සිත හැදෙන හැටි. දැන් ඒක හැමෝම දන්නවා. ඒතකොට දකිනකොට මේ අරමුණනේ සිත කියන්නේ.